අප මේ ගත කරමින් ඉන්නේ කෝවිඩ් රකුසා සමග එහෙම නැත්නම් මේ නොපෙනෙන මරුවා සමග ගත කරන කාලයක් වුණාට සාමාන්‍යයෙන් මේ කාලය ගත්තොත් එහෙම වෙසක් කාලේ. එතකොට බුදුන් වහන්සේගේ තෙමඟුල ස්මරණය කරන්නට තමයි මුළු රටක් එක ආකාරයෙන් සැදී පැහැදී සූදානම් ඉන්නේ සාමාන්‍යයෙන් මේ අවුරුද්දේ මේ කාලය වෙනකොට. හැබැයි වසර 3ක ඉඳලා දැන් මේ අවුරුද්දත් එක්ක ගත්තාම යම් යම් හේතු මත මුලින් ත්‍රස්තවාදී ප්‍රහාරයක් නිසා 2019 දී 2020 සහ 21 මේ වසරේදී මේ කොවිඩ් තත්ත්වයට එක්ක අපිට නොහැකි වෙලා තිබෙනවා ඒ කටයුතු නිසි පරිදි කර කියා ගන්නට. එවැනි පසුබිමක් තුල විශේෂයෙන් අප පුවත් වාර්තා තුලින් උපුටාගත් කල්තියාම අප මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා ජනතාව දැනුම්පත් කරනු ලැබුවා කොහොමද මෙවර වෙසක් මංගල්‍යයේ සැමරිය යුත්තේ කියන කාරණාව පිළිබඳව මේ සියල්ලත් එක්ක අප මේ වෙලාවේ ඊටාම වැදගත් කියලා හිතනවා ඒ පිළිබඳව කතා බහ කරන එක බහුතරයක් දෙනා සිංහල බෞද්ධ ජනතාව ජීවත් වෙන රටක අප මේ පිළිබඳව අනිවාර්ය අවධානය දිය යුතුව තිබෙන නිසා අප අද පිළිසඳරට එක්කාසු කරගන්නේ බෞද්ධ කටයුතු කොමසාරිස් සංවර්ධන නිරංජය එස් ජයකොඩි මහතාව. ආයුබෝවන් සුබ උදෑසනක් ඔබතුමාට. නිරංජය මහත්මයා මම හිතනවා මේ අප මුලින්ම දැන කියාගත්තත් හොඳයි කියලා පසුගිය දින වෙනකම්ම අපිට මේ ආසන්න දිනයක් වෙනකම්ම දැනගන්න ලැබුණේ මෙවර රාජ්‍ය වෙසක් උත්සවයත් සැමරීම සඳහා සූදානමක් තිබෙන බව මුලින් නාගදීප විහාරස්ථානයේ පුණ්‍ය භූමිය කේන්ද්‍ර කර ගනිමින් පසුව මේ පවතින තත්ත්වයට ගංගාරාම විහාරස්ථානයේදී හෝ සුළුවෙන් හෝ රාජ්‍ය වෙසක් උත්සවය පැවැත්වීම සඳහා අවධානය යොමුණා. දැන් වෙනකොට ලැබෙන තොරතුරු අනුව සම්පූර්ණයෙන් මේ අතහැර දමන්නට වෙන තැනටපත් වෙලා තිබෙනවා. මේ තත්ත්වය පිළිබඳව මා කැමති ඉස්සලම ඔබෙන් පැහැදිලි කිරීමක් කරගන්න. කොවිඩ් තත්ත්වය හමුවේ ඇතැම් කාරණා අප කරගෙන යනවා. නමුත් රාජ්‍ය වෙසක් උත්සවය අවලංගු කරන්න කටයුතු කළේ ඇයි කියන එක පිළිබඳව. ඇත්ත වශයෙන්ම ප්‍රගීත් මහත්මයා මෙවර පැවැත්වීමට තිබ්බේ සම්බුද්ධත්ව වර්ෂ 2565 වන රාජ්‍ය වෙසක් උත්සවය. එතකොට සාමාන්‍යයෙන් රාජ්‍ය වෙසක් උත්සවයක් සමගාමීව ප්‍රධාන අංශ 5ක් යටතේ කටයුතු සිද්ධ වෙනවා. එකක් වෙසක් පූර්ව වැඩසටහන්, ඊළඟට වෙසක් දිනේ වැඩසටහන් සහ වෙසක් සතියේ වැඩසටහන් පරිදි. එතකොට මෙවර ඓතිහාසික නාගදීප පුරාණ රජමහා විහාරයේ තමයි වෙසක් උත්සවය රාජ්‍ය වෙසක් උත්සවය පැවැත්වීමට කටයුතු සූදානම් කරලා තිබ්බේ. අතිපූජනීය ත්‍රිනිකායක මහා නායක ස්වාමීන් වහන්සේගේ අනුශාසනා පරිදි අතිගරු ජනාධිපතිතුමාගේ සහ ගරු අග්‍රාමාත්‍ය ඒ වගේම අප අමාත්‍ය භාර ගරු අග්‍රාමාත්‍යතුමාගේ උපදෙස් පරිදි රාජ්‍ය වෙසක් උත්සවය නාගදීප විහාරස්ථානයේ පැවැත්වීමට කටයුතු යොදා තිබ්බා. එහෙත් ඇතිවෙච්ච තත්ත්වය මත හදිස්සියේ මෙම වැඩසටහන සංශෝධනයකට ලක් වුණා සෞඛ්‍ය උපදෙස් පරිදි. ඒ අනුව තමයි සුළුවෙන් හෝ අපි සංකේතාත්මක උත්සවයක් කොළඹ ගංගාරාම විහාරස්ථානයේ පැවැත්වීමට කටයුතු යොදා තිබ්බා. නමුත් ගිය සතියේ ඇතිවෙච්ච මේ අලුත් වාතාවරණය සහ සෞඛ්‍ය උපදෙස් අනුව අපේ සංකේතාත්මක උත්සවයත් අවලංගු කිරීමට රජය මගින් නිවේදනය කළා. ඒ අනුව තමයි මේ සංශෝධන වැඩසටහන සිද්ධ වුණේ. හොඳයි. මේ ජනතාව උනත් ඇතැම් වෙලාවට මතු කරන කාරණාවක් තිබෙනවා. අපි පිළිබඳව දැනුම්පත් වීම වැදගත් කියලා හිතනවා. දැන් අසීරුතයා මැද හෝ මේ විදිහට රාජ්‍ය වෙසක් උත්සවයේ හැමරීම සඳහා කටයුතු කිරීමට සැරසෙද්දී ඇතැම් අය කියූ දේ තමයි මේ වගේ තත්ත්වයක මොකටද රාජ්‍ය වෙසක් උත්සවයක් මොනවටද පවත්වන්නේ කියන එක පිළිබඳව ජනතාවගෙන් ඇතැම් පිරිසකට ප්‍රශ්නයක් තිබුණා. මේවා පහසුවෙන් අතහැර දැමිය හැකි දේවල් විදිහට තමයි බෝධනා දැක්කේ. නමුත් අප අවබෝධ කරගත යුතු කාරණා මේ තුල තිබෙනවා. මෙවැනි තත්ත්වයන් අප පහසුවෙන් අත්හර දැමිය යුතු තත්ත්වයන් නෙමෙයි. මොකද මේ රටේ ප්‍රමුඛත්වය ගන්නේ මොනවාද කියන එක අනුව සලකා බැලුවට පස්සේ බෞද්ධ ආගමට තිබෙන ස්ථානය මේ සියල්ලත් එක්ක බැලුවම රාජ්‍ය වෙසක් උත්සවයක තියෙන වැදගත්කම අපි පැහැදිලි කර ගැනීමත් කොමසාරිස්තුමනි වැදගත්. තවසින් මේ ප්‍රගීත් රාජ්‍ය වෙසක් උත්සවයක් හුදෙක් උත්සවයක් ඒ එදිනට පැවැත්වෙන උත්සවයක් පමණක් නෙවෙයි. මේක අවුරුද්ද පුරාම දිවෙන වැඩසටහනක්.
ප්‍රථමයෙන්ම මං ඉස්සෙල්ලා කිව්වා වගේ රාජ්‍ය වෙසක් උත්සවයට සමගාමීව වැඩසටහන් ගණනාවක් සිද්ධ වෙනවා. අපි ප්‍රථමයෙන්ම යම් ඓතිහාසික සිද්ධාස්ථානයක් තෝරාගෙන එහි සංවර්ධන කටයුතු සිද්ධ කරනවා. මෙවර ඒක අපි තෝරාගෙන තියෙන්නේ නාගදීප රජමහා විහාරය. එතකොට මේ නාගදීප රජමහා විහාරයේ විශාල සංවර්ධන කටයුතු සිද්ධ වෙනවා. දෙමහල් විහාර මන්දිරය ප්‍රතිසංස්කරණ කටයුතු සිද්ධ වෙනවා. ඒ වගේම පූජා භූමියක් ලෙස ප්‍රකාශයටපත් කළා ඒ සන්නස් ප්‍රදානය සිද්ධ කරනවා රාජ්‍ය වෙසක් උත්සවයකදී. ඒ වගේම වෙනත් විශේෂයෙන් අපි නාගදීප විහාරස්ථානයේ සංචාරකයන් දෙස් විදෙස් සංචාරකයෝ විශාල ප්‍රමාණයක් පැමිණෙන තැන. ඒකට එහි සංචාරකයන්ගේ පහසුකම් වැඩි දියුණු කිරීමටත් මේ බුද්ධ ශාසන කටයුතු අමාත්‍යාංශය සහ බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව මැදිහත් වෙලා ප්‍රතිපාදන වෙන් කරලා නාවික හමුදාව මගින් මේ ප්‍රතිසංස්කරණ කටයුතු සිදු කරගෙන යනවා. ඊට අමතරව වෙසක් උත්සවය පැවැත්වෙන දිස්ත්‍රික්කයේ සියලුම විහාරස්ථාන ආවරණය වෙන පරිදි සංවර්ධන වැඩසටහන් සිද්ධ වෙනවා. විශේෂයෙන් මෙවර යාපනයේ දිස්ත්‍රික්කය කේන්ද්‍ර කරගත් නිසා යාපන දිස්ත්‍රික්කයේ තියෙන බෞද්ධ සිද්ධාස්ථාන විහාරස්ථාන වල ප්‍රමාණාත්මකව වෙනත් දිස්ත්‍රික්ක සසනද්දී අඩු නිසා මෙවර උතුරු පළාතම අපි දිස්ත්‍රික්ක 5ම ආවරණය වෙන පරිදි ඒ විහාරස්ථාන 65ම ආවරණය වෙන පරිදි සංවර්ධන වැඩසටහන් සඳහා ප්‍රතිපාදන වෙන් කරනවා. විහාරස්ථාන වැඩි දියුණු කිරීම, ඒ වගේම පුරාවිද්‍යා සංරක්ෂණ කටයුතු. එතකොට උතුරු පළාතේ විහාරස්ථාන 38ක් සඳහා මිලියන 42ක ප්‍රතිපාදන මේ වන විට නිදහස් කරලා තියෙනවා බුද්ධ ශාසන ආගමික සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය. ඊට අමතරව උතුරු පළාතේම තියෙනවා දහම් පාසල් 35ක් සිංහල බෞද්ධ දහම් පාසල් 35ක් තියෙනවා. මින් වැඩිම ප්‍රමාණයක් තියෙන වවුනියාව දකුණ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය සහ මුලතිව් වැලිඔය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය. ඒතකොට මේ දහම් පාසල් 35 සඳහාම ගොඩනැගිලි සංවර්ධනය කිරීම, එතකොට උපකරණ මේ ලබා ගැනීමට ඒ සඳහා මුදල් ප්‍රතිපාදන වෙන් කළා ඒ කටයුතුත් සිද්ධ කිරීම කටයුතු කරනවා. එතකොට මේ සංවර්ධන කටයුතු වෙසක් උත්සවයට සමගාමීව ඒ පරිදිම සිද්ධ වෙනවා. එතකොට ඊට කියන්නේ සමහර වෙසක් උත්සවේ රාජ්‍ය වෙසක් උත්සවේ නොපැවැත්වුවත් උත්සවයක් විදිහට මේ නොපැවැත්වුවත් ওই සංවර්ධන කටයුතු අතහැර නැහැ. ඒව සිද්ධ වෙනවා කියන එක ඔබතුමා කියන්නේ. අනිවාර්යෙන් ඒ සංවර්ධන කටයුතු අපි ඉලක්ක කරගෙන සිටියේ මෙවර වෙසක් උත්සවයේ මැයි මාසයේ වෙද්දී ඒ කටයුතු සම්පූර්ණ කළා ඒ කටයුතු ජනතාවට බාර දීමට. නමුත් මේ තත්ත්වය යටතේ ඒ කටයුතු යම්කිසි ප්‍රමාදයක් සිදු වුණත් අඛණ්ඩව ඒ කටයුතු සිද්ධ වෙනවා. ඒ ප්‍රතිපාදන නිදහස් කරලා ඒ කටයුතු ඒ අයුරින්ම සිද්ධ වෙනවා. ඊට අමතරව වෙසක් රාජ්‍ය උත්සවය කේන්ද්‍ර කරගෙන උතුරු පළාතේ අඩු ආදායම්ලාභී ප්‍රජාව මූලික කරගෙන ප්‍රජා සත්කාර කීපයක්ම ක්‍රියාත්මක කළා. විශේෂයෙන් අපේ අමාත්‍යාංශ ලේකම්තුමා මහාචාර්ය කපිල ගුණවර්ධන මැතිතුමාගේ පුද්ගලික මෙදිහත් වීමෙන් ප්‍රජා සත්කාර වැඩසටහන් කීපයක්, කියන්නේ නිවාස 4ක් ඉදිකිරීම් කටයුතු සිද්ධ කරනවා. යාපනයේ සහ නාගදීපේ ඒ අඩු ආදායම්ලාභී දෙමළ සහෝදර ජනතාව වෙනුවෙන් ඒ නිවාස ඉදිකිරීම් කටයුතු සිද්ධ කරනවා. ඒ කටයුතු බොහෝමයක් දැන් නිමවීමට ආසන්න වෙලා තියෙනවා. ඊළඟට මේ අවශ්‍යතා ඇති පවුල් සඳහා වියලි ආහාර ද්‍රව්‍ය පවුල් 1000ක් සඳහා වියලි ආහාර ද්‍රව්‍ය ලබා දීමේ කටයුත්තත් පෞද්ගලික දාන පරිත්‍යාග අනුව ඒ කටයුතු සූදානම් කරලා තිබ්බා. යාපනයේ දිසාපතිතුමාගෙත් යාපනයේ උදහමුදා ආඥාපතිතුමාගෙත් මැදිහත් වීමෙන් මේ ප්‍රතිලාභී පවුල් තෝරාගෙන ඒ කටයුත්තත් ඒ පරිදිම සිද්ධ වෙනවා. මේ කටයුතු තරමක් සමහන් වුණාට පස්සේ ඒ ප්‍රතිලාභ ලබා දීමේ කටයුතු සිද්ධ වෙනවා. ඊට අමතරව පාසල් දරුවන් යාපනයේ පාසල් දරුවන් දහසක් වෙනුවෙන් ඒ උපකරණ ලබා දීම, පොත්පත්, බෑග්, සපත්තු, ඒ ඇතුළු සියලුම උපකරණ ද්‍රව්‍ය පාසල් දරුවන් වෙනුවෙන් ලබා දීමේ කටයුත්තත් ඒ පරිදිම සිද්ධ වෙනවා මේ වෙසක් උත්සවයට සමගාමීව. තාම වටිනා වැදගත් වැඩපිළිවෙලක් කුමසාර මුලින් සඳහන් කරා වගේම මේක එක දවසකට සීමා වෙන අවස්ථාවක් නෙවෙයි. ඒ වගේම හුදෙක් උත්සවයක් පමණක් වෙන්නේ නැහැ. මේ තුල තිබෙන බොහෝ දෙනා ප්‍රශ්න කරනවා නම් මොනවා වෙනුවෙන්ද මේ කරන්න කියන එක පිළිබඳව ලැබෙන ප්‍රතිලාභය මොකක්ද කියන එක පිළිබඳව එහි තරම තමයි බෞද්ධ කටයුතු කුමසාරි සංවර්ධන නිරංජිත් ජයකොඩි මහතා බොහොම හොඳින් පැහැදිලි කළේ. මේ එක්කම දැන් මේ පවත්නා තත්ත්වය අනුව ගත්තාමත් කුමසාරි
මහත්මනේ බොහෝ විහෙර විහාරස්ථාන ස්වාමින් වහන්සේලා අසීරුතාවට දුෂ්කරතාවට පත් වෙලා ඉන්නවා. උදාහරණයකට දෙකකට කිව්වොත් ඇතැම් ගම්මාන ලොක්ඩවුන් වීමත් එක්ක ඒ ගමේ පන්සලට දානමාන ලැබීමේ තැන ඉඳලා ගැටලු අඩුපාඩු මතුවෙන්න පුළුවන්. වගේම අපි දන්නවා බොහෝ දුෂ්කර පාසල් දුෂ්කර විහාරස්ථාන තිබෙනවා. තාම අඩු පහසුකම් තියෙන නැත්නම් කිසිම පහසුකමක් නැති එක ස්වාමින් වහන්සේනවා කියන බොහොම අමාරුවෙන් ගොඩනගාගෙන ඉන්න විහාරස්ථාන ඔය කතා කරපු උතුරෙත් නැගෙනහිරත් මේ වගේ පළාත්වල විශේෂයෙන් සඳහන් වෙනවා තියෙනවා කියන එක පිළිබඳව. දැන් මේ කොවිඩ් තත්ත්වයේ හමුවේ ඒවටත් දැඩි බලපෑමක් එල්ල වෙලා තියෙනවා. මේ වගේ ස්ථාන සොයා යමින් ඒ වගේම ස්වාමින් වහන්සේලා සොයා යමින් ඒ සඳහා අවශ්‍ය මැදිහත් වීම කරන්න බෞද්ධ කටයුතු කොමසාරිස් බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව සූදානමක් තියනවාද වැඩ කටයුතු කරනවාද? වශයෙන්ම නිරෝධායන කාල සීමාවලදී දුෂ්කර ප්‍රදේශවල විහාරස්ථාන සහ ඒවායේ වැඩ වාසය කරන අතිපූජනීය සංඝරත්නය වෙනුවෙන් යම් යම් අවස්ථාවලදී දුෂ්කරතා සම්බන්ධව වාර්තා වෙනවා. ඒ සම්බන්ධව බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුවත් ඒ වගේම බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයත් අවශ්‍යතාවය අනුව මැදිහත් වීම කටයුතු සිද්ධ කරනවා. විශේෂයෙන් සෑම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකම අපේ දෙපාර්තමේන්තුවේ නිලධාරීෙක් සිටිනවා. බෞද්ධ කටයුතු සමායෝජක නිලධාරී මහත්මී ඒ වගේම ගෞරවනීය ස්වාමින් වහන්සේලාත් එම තනතුරේ සිටිනවා. එතකොට යම්කිසි විහාරස්ථානයක් සම්බන්ධව ප්‍රාදේශීය ලේකම්තුමා හෝ බෞද්ධ කටයුතු නිලධාරීව දැනුවත් කිරීමක් සිදු කළොත් ඒ සම්බන්ධව ඒ වාර්තාව අපිට ලැබෙනවා. එතකොට ඒ මොනවාද අවශ්‍යතාවය සිද්ධ වෙන්නේ කියලා ඒ පිළිබඳ ප්‍රාදේශීය ලේකම්තුමාලාගෙනුත් අපි විමසීම් කරලා රජයේ මගින් ලබා දෙන යම් සහන ආධාරයක් අදාළ පන්සලට නොලැබෙනවා නම් ඒ සඳහා මැදිහත් වීම බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුවත් බුද්ධ ශාසන අමාත්‍යාංශයත් සිද්ධ වෙනවා. විශේෂයෙන් ගියවරත් අපේ ශාසන ආරක්ෂක මණ්ඩලයේ මැදිහත් වෙලා මේ සඳහා ආධාර උපකාර ලබා දීම සිද්ධ කළා. ස්වාමින් වහන්සේලා වෙනුවෙන් ප්‍රත්‍යපාසුකම් ලබා දීම. ඊට අමතරව අර කිව්ව වගේ දුෂ්කරතා සහිත විහාරස්ථාන නගා සිටුවීම සඳහා විශේෂ වැඩසටහනක් ක්‍රියාත්මක වෙනවා. ඒ සඳහා තමයි ප්‍රතිපාදන වෙන් කිරීමේදී මේ විහාරස්ථාන අමාත්‍යාංශය මගින් ශ්‍රේණිගත කිරීමක් කරලා තියෙනවා. ඒකට ABC කියලා. එතකොට C මට්ටමේ විහාරස්ථාන තමයි අතිශය දුෂ්කර මේ පන්සල්. අපේ ප්‍රතිපාදන වෙන් කිරීමේදී එවැනි විහාරස්ථාන සඳහා තමයි ප්‍රමුඛත්වය ලබා දෙන්නේ. ඒ මගින් අදාළ විහාරස්ථානී වැඩ දියුණු කිරීම කටයුතු සිද්ධ කිරීම සඳහා ප්‍රමුඛත්වය ලබා දෙනවා. යලිත් අද දවසේ පිළිසඳර සමග එකතු වෙමු. බෞද්ධ කටයුතු කොමසාරිස් සංවර්ධන රංජේස් ජයකොඩි මහතා සමගයි සාකච්ඡා කරමින් ඉන්නේ. විශේෂයෙන් අපි මේ කාලානුරූපීව වැදගත් වෙන කාරණා කිහිපයකට අවධානය දුන්නා වගේම එහාටත් යම් කාරණා කිහිපයක් ඔබ විමසන්න මම හිතුවා. එකක් මේ වෙලාවේ එන්නත් කරන වැඩපිළිවෙල ක්‍රියාවට නැංවෙනවා. එතකොට අපි දන්නවා බොහෝ ඇතැම් බේර විහාරස්ථානවල ස්වාමින් වහන්සේලාත් නිරෝධායනයට ලක් කරන්න වෙලා තිබෙනවා. ආසාදිත බවට පත් වූ වාර්තාත් මේ අතරතුර ඉතින් මේ සමස්තයම ගත්තහම එන්නත් කරන වැඩපිළිවෙලෙදී ස්වාමින් වහන්සේලාට එන්නත් කරණය ක්‍රියාත්මක කිරීම උදෙසා යම් මැදිහත් වීමක් දෙපාර්තමේන්තුව පැත්තෙන් වෙනවද? කොහොමද ඒ කටයුතු වෙන්නේ? ඔව් ප්‍රගීත් මහත්මයා මේ ගියවර එන්නත් ලබා දීමේ වැඩසටහන ආරම්භ කරනවත් සමගම ගරු අග්‍රාමාත්‍යතුමාගේ විශේෂ ඉල්ලීම පරිදි මහා සංඝරත්නයේ විශේෂයෙන් ඒ සඳහා ප්‍රමුඛත්වය ලබා දෙන ලෙස බුද්ධ ශාසන අමාත්‍යාංශය විසින් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්තුමාගෙන් ඉල්ලීමක් සිද්ධ කළා. ඒ අනුව ප්‍රධාන වශයෙන් ප්‍රධාන නගරවලදී මහනුවර ඒ වගේම අනුරාධපුරය කොළඹ වගේ ස්ථානවලදී අතිපූජනීය මහා සංඝරත්නය වෙනුවෙන් එන්නත් ලබා දීමේ වැඩ කටයුත්ත ආරම්භ කළා. ඊට අමතරව මෙවර ප්‍රාදේශීය වශයෙන් ඒ එන්නත් ලබා දීමේ වැඩසටහන් වලදී පූජනීය මහා සංඝරත්නය වෙනුවෙන් ඒ සඳහා ප්‍රමුඛත්වය ලබා දෙන ලෙස අපි ඉල්ලීමක් කරලා තියෙනවා. විශේෂයෙන් මේ සෑම කටයුත්තකදීම නිරෝධායන කාල සීමාවේ වුණත් ගමේ හදිස්සියේ මරණයක් වුණොත් ඒ වගේම මේ පොදු කටයුත්තක් වුණොත් මේ මූලිකත්වය ලබා දෙන්නේ අපේ ගමේ පන්සලේ හාමුදුරුවෝ. එතකොට ඒ හාමුදුරුවෝ ජනතාව සමග ගැටෙනවා. විශේෂයෙන් ජනතාව මේ
සමග විවිධ ශාසනික කටයුතු වලදී සම්බන්ධ වීමට සිද්ධ වෙනවා. ඒ වගේ අවස්ථාවලදී මේ ගෞරවනීය සංඝරත්නයේ ආරක්ෂාව වෙනුවෙන් ඒ සඳහා ප්‍රමුඛත්වය ලබා දෙන්න කියලා අපි විශේෂ ඉල්ලීමක් කළා තියෙනවා. ඒක ඉතාමත්ම වැදගත් වෙන ඉල්ලීමක් සහ යෝජනාවක් ඔබතුමා සඳහන් කළ පරිද්දෙන් බුද්ධ ශාසනය පවතිනට නම් සංඝ ශාසනය අපි පවත්වා ගත යුතුයි. අති ගෞරවනීය මහා සංඝයා වහන්සේලා නිදුක් නිරෝගීව වැඩ වාසය කිරීමේට ඉතාමත්ම ඉවහල් වෙන කාරණාවක්. ඒ සමග බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තු බෞද්ධ ශාසන අමාත්‍යාංශය යටතේ බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුවෙන් වන කාර්යභාරයත් විශේෂයෙන් ඔබේ අංශය ගත්තොත් සංවර්ධන අංශයෙන් ගත්තොත් වන කාර්යභාරයත් මේ තත්ත්වය අනුව යම් වෙනසකට බඳු වෙලා ඇති. නමුත් සාමාන්‍යයෙන් සිද්ධ වෙමින් පවතින දේවල් මොනවද? ඇත්ත වශයෙන්ම බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව අපේ කොමසාරිස් ජෙනරාල්තුමා සුනන්ද කාර්යපෙරුම් මැතිතුමාගේ නායකත්වයෙන් ප්‍රධාන වශයෙන් අංශ 6කින් යුක්ත වෙනවා. එකක් අපේ සංවර්ධන අංශය, ඊළඟට විහාර දේවාලගම් අංශය කියලා තියෙනවා, ඊළඟට දහම් පාසල් අංශය, විගණන ගිණුම් සහ අභ්‍යන්තර පරිපාලන අංශ වශයෙන්. විශේෂයෙන් බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව බාහිර ප්‍රජාව සමග ප්‍රධාන වශයෙන් සම්බන්ධ වෙන අංශ තුනක් තමයි දහම් පාසල්, අපේ සංවර්ධන අංශය සහ විහාර දේවාලගම් අංශය. එතකොට ප්‍රධාන වශයෙන් සංවර්ධනාංශය ලෙස ගත්තොත් අපේ ප්‍රධාන කටයුත්තක් තමයි මේ හා සමගාමීව කටයුත්ත සිදු රාජ්‍ය උත්සව සංවිධානය කිරීම කටයුත්ත සිද්ධ වෙනවා. එතකොට රාජ්‍ය වෙසක් උත්සවයේ ඒ වගේම පොසොන් උත්සවයේ ඊළඟට නිදහස් දින ආගමික වතාව ඒ කටයුතු සඳහා අපි දායකත්වය ලබා දෙනවා. ඊළඟට දිවයින පුරාම ප්‍රාදේශීය සහ දිස්ත්‍රික් ශාසන ආරක්ෂක මණ්ඩල ඊළඟට සමස්ත ලංකා ශාසන ආරක්ෂක මණ්ඩල ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය කරන සම්බන්ධීකරණය ඒ සහයෝගය ලබා දීම කටයුතු සිද්ධ කරනවා. දහම් පාසල් සංවර්ධනය කිරීම සඳහා වන ප්‍රතිපාදන ලබා දීම කටයුතු සිද්ධ කරනවා. ඒ අදාළ ප්‍රාදේශීය ලේකම් තුමන්ලා මගින් අපේ අංශයට යොමු කිරීම සිද්ධ කරාම ඒ සඳහා ප්‍රතිපාදන ලබා දීම සිද්ධ කරනවා. ඊළඟට විශේෂයෙන් රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශනයට අනුව බුදුපුත් මාපිය හරසර වැඩසටහනක් ඊළඟට සසුනුදා වැඩසටහනක් ක්‍රියාත්මක කිරීම සඳහා අමාත්‍යාංශය සමග සම්බන්ධීකරණ කටයුතු සිද්ධ කරනවා. විශේෂයෙන් මේ රජයේ විශේෂ කටයුත්තක් සිද්ධ කරනවා මිහිඳු සෙවණ ව්‍යාපෘතිය ශාසනයට දරුවන් පූජා කරපු ආදරණීය මව්වරුන් පියවරුන් වෙනුවෙන් අවශ්‍යතා සහිත දෙමව්පියන් වෙනුවෙන් නිවාස ඉදිකිරීමේ වැඩ කටයුත්තක් සිද්ධ කරනවා මිහිඳු නිවාස නමින්. එතකොට ඒ සඳහා ඒ ආයුධම්පත් කැඳවලා ඒ සඳහා අපේ නිර්දේශ ලබා දීලා ඒ සඳහා සම්බන්ධීකරණ කටයුත්ත අමාත්‍යාංශය සහ නිවාස සංවර්ධන අධිකාරිය සමග සිද්ධ කරනවා. ඊට අමතරව දිස්ත්‍රික් මට්ටමේ සහ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමේ විවිධ වැඩසටහන් විශේෂයෙන් භික්ෂු සහ සාමණේර පුහුණු වැඩසටහන් සඳහා අවශ්‍ය කරන ඒ ප්‍රතිපාදන ලබා දීම ඊළඟට ඒවා පසු විපරම් කිරීම සහ ඒ සඳහා වන අවශ්‍ය පහසුකම් සැලසීම සිද්ධ කරනවා. විශේෂයෙන් ශාසනික වත් පිළිපෙත් ඒ වගේම ත්‍රිපිටකය සහ වෙනත් කටයුතු සම්බන්ධව ශාසනික කටයුතු සම්බන්ධව පුහුණු කිරීම කටයුතු ඒ වගේම ඒව දැනුම වැඩි දියුණු කිරීම කටයුතු සිදු කරනවා. විශේෂයෙන් අපේ අංශය හා සම්බන්ධව දිවයින පුරාම විසිරී සිටින දසසිල් මෑණියන් වහන්සේලාගේ සුභ සිද්ධිය උදෙසා පුහුණු මධ්‍යස්ථාන 3ක් පවත්වාගෙන යනවා අනුරාධපුර ඒ වගේම මාතර සහ කැලණියේ. ඒතකොට ඒ සියලුම පුහුණු මධ්‍යස්ථානවල කටයුතු අදාළ විශ්වවිද්‍යාල සමග සම්බන්ධ වෙලා ඒ පුහුණු කටයුතු සූදානම් කිරීම සඳහා කණ්ඩායම් බඳවා ගැනීම ඒ වගේම ඒ සඳහා අවශ්‍ය කරන පහසුකම් සැපයීම මගින් මේ දසසිල් මෑණියන් වහන්සේලාගේ ත්‍රිපිටක මේ දැනුම වර්ධනය කර ගැනීමෙන් මේ ශාසනික කටයුතු වැඩි දියුණු කර ගැනීමට ශක්තියක් වීමට අපේ දෙපාර්තමේන්තුව වශයෙන් උදව් උපකාර කරනවා.
හොඳයි. මේ අතර දැන් මේ අපි විශේෂයෙන්ම මේ පවත්නා තත්ත්වයක් එක්ක කතා කරගෙන යන නිසා මේ වෙලාවේ රතන සූත්‍රය සජ්ජායනය කිරීම සහ ශ්‍රවණය කිරීමට සැලැස්වීම ආදී මේ විහෙර විහාරස්ථාන වලින් කළ හැකි දෑ පිළිබඳව ඒ ආශිර්වාදය අප ලබා ගැනීම සඳහා රට සුවපත් කර ගැනීම සඳහා අපට ඒ වෙනුවෙන් යම් යම් කටයුතු කරනවා සහ යම් යම් සංවිධාන වීමුත් දකින්නට ලැබෙනවා. මේ වගේ මම මේක අවස්ථාවක් විතරයි කිව්වේ මේ ආදී සඳහා දෙපාර්තමේන්තුවක් විදිහට අමාත්‍යාංශයක් විදිහට යම් කාර්යභාරයක් ඉටු කරනවාද විහාරස්ථාන වලට යම් විහාරස්ථාන එක්ක සම්බන්ධීකරණය වෙලා යම් කටයුත්තක් කරනවාද මේ පවත්නා තත්ත්වය උඩ? ඔව් මේ විශේෂයෙන් මේ ගිය වර්ෂයේ මේ වගේම කොවිඩ් අවස්ථාවේදී උත්සන්න වුණු අවස්ථාවේදී රතන සූත්‍ර දේශනා කිරීම සඳහා සියලුම ශාසනාරක්ෂක මණ්ඩල වෙත අපේ සමස්ත ලංකා ශාසනාරක්ෂක මණ්ඩලයේ මෙදිහත් වීමෙන් අවදාළ කරන උපදෙස් සහ ඒ පිළිබඳ දැනුවත් කිරීම සිද්ධ කළා. අපේ ගෞරවනීය මහා සංඝරත්නය ඒ අනුව සියලුම විහාරස්ථානවල ඒ රතන පිරිත සහ බොජ්ජංග පිරිත දේශනා කිරීම දිනපතා සිද්ධ කිරීම කළා. එතන වශයෙන්ම අපි විශ්වාස කරනවා ඒ නොපෙනෙන ආශිර්වාදයක් විදිහට ඒ ගියවරත් මේ වගේම අවදානම් තත්ත්වයක් මගහරවා ගැනීමට එයත් යම්කිසි මානසික බලපෑමක් වෙන්න ඇති ජනතාවගේ ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කිරීමේ කටයුතු මෙවරත් අපි ඒ වගේම රතන පිරිත සහ ජොර පිරිත දේශනා කිරීමේ කටයුත්ත ආරම්භ කළා ගිය සතියේ. එතකොට ඒ සම්බන්ධව මුළු දිවයිනම එකම හෝරාවකින් ආරම්භ කරලා ඒ කටයුත්ත හුණුපිටිය ගංගාරාමේදී ඒ ප්‍රධාන වැඩසටහන පැවැත්වුවා. ත්‍රිනිකායක අතිපූජනීය මහානායක ස්වාමින් වහන්සේලාගේ ආශිර්වාදයෙන් සහ බුද්ධ ශාසන කටයුතු පිළිබඳ ගරුව අමාත්‍ය වගේම ග්‍රාමාධිපතිතුමාගේ උපදේශකත්වයෙන් මේ සඳහා ඒ ආරම්භ කිරීම සිද්ධ කළා. මේ වන විට ඒ රතන සූත්‍රය සහ ජොර පිරිත දේශනා කිරීමේ කටයුතු මේ ගම්මාන මට්ටමින් පන්සල් මට්ටමින් සිදු කිරීමට අපේ උපදෙස් ලබා දීලා තියෙනවා. අපේ බෞද්ධ කටයුතු සමාජයක නිලධාරීන් සහ විශේෂයෙන්ම සියලුම දිස්ත්‍රික් ලේකම්තුමන්ලා ඒගම් ප්‍රාදේශීය ලේකම්තුමන්ලාගේ මෙදිහත් වීමෙන් මේ සඳහා ප්‍රාදේශීය මට්ටමින් ඒ කටයුතු සංවිධානය කළා. ඉතා සාර්ථකව ඒ කටයුතු සිදු කරමින් පැවැත්වෙනවා. හොඳයි. අවසාන වශයෙන්ම ඊටම කෙටියෙන් ඔබෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. මේ බුද්ධ වර්ෂ 2565 වන වෙසක් මංගල්‍යයේ සැමරීම මෙරට බෞද්ධ ජනතාව කෙසේද මේ පවත්නා තත්ත්වයේ උඩ සිදු කළ යුත්තේ කියන එක පිළිබඳව. වශයෙන්ම අපි දැනට අවුරුදු 3ක් මේ විදිහට වෙසක් උත්සවය සැමරීම සම්බන්ධව අපිට අත්දැකීමක් තියෙනවා. 2019 සහ 2020 වර්ෂයේ මේ පරිදිම විශේෂ උත්සව සංදර්ශන වලින් නොමැතිව ආධ්‍යාත්මික කටයුතු වලට මූලිකත්වය දීලා වෙසක් සැමරීම සිද්ධ කළා. ඉතින් මෙවරත් ත්‍රිනිකායක අතිපූජනීය මහානායක ස්වාමින් වහන්සේලාත් මේ සම්බන්ධව නිවේදනයක් නිකුත් කළා තිබ්බා වෙසක් උත්සවයේ සැමරිය යුත්තේ කෙසේද සම්බන්ධව. එතකොට ඒ වගේම බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයේත් මේ සම්බන්ධව නිවේදනයක් නිකුත් කළා කෙසේද වෙසක් උත්සවය සැමරීම සම්බන්ධව. ඒ වගේම ඔබ ඇතුළු සීලම ජනමාධ්‍ය මේ සඳහා අපිට සහයෝගය ලබා දෙනවා. නිවසේ සිට පවුලේ සැම එකතු වෙලා වෙසක් සමරුමු කියන තේමාව යටතේ මෙවරත් සෞඛ්‍ය උපදෙස් අනුව ඒ වෙසක් පොහෝ දින මේ සීල්ම කටයුතු සඳහා සම්බන්ධ වෙන්න කියලා අපි ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. විශේෂයෙන් මෙවර වෙසක් උත්සවයේ තේමාව උනේ 2565 වෙනි වෙසක් උත්සවයේ තේමාව සබ්බේ සත්තා භවන්තු සුඛිතත්ව. එතකොට ඒ තේමාවම මුල් කර ගනිමින් නිවසේ සිට ඔබ සියලු දෙනාම මේ ආගමික වතාවක් සඳහා සහභාගී වෙමින් දාන සීන භාවනා වැඩසටහන් සඳහා යොමු වෙන ලෙස අපි ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. විශේෂයෙන් ජනමාධ්‍ය මගින් ඔබට පුළුවන් මේ සීල භාවනා වැඩසටහන් සඳහා යොමු වන්න. ඒ වගේම දානමය කටයුත්තක් විදිහට අපිට පොඩි යෝජනාවක් කරන්න පුළුවන්. ඔබේ ප්‍රදේශයේ යම්කිසි මේ අවස්ථාවේ අසරණ වෙලා ඉන්නවනම් පවුලක් යම්කිසි නිරෝධායන අවස්ථාවේ අසරණ වෙලා පවුලක් ඉන්නවනම් ඔබේ ප්‍රදේශයේ ග්‍රාමධාරීතුමා මාර්ගයෙන් ඒ සම්බන්ධව තොරතුරු ලබා ගන්න පුළුවන්. එතුමා මෙදිහත් වෙලා අපිට යම්සි පොඩි උපකාරයක් මේ වෙලාවේ කරන්න පුළුවන් නම් ඉතාම වටිනවා. මොකද අපි වෙනදට වෙසක් දන්සල් තොරන්
මේ වෙසක් පහන් කූඩු වෙනුවෙන් විශාල වශයෙන් අපි ඒ සඳහා දායකත්වය ලබා දෙනවා. අපි පුද්ගලික මට්ටමින් සෑම දිනම ඒ සඳහා වෙන වියදමක් වෙන කාලවලදී වෙන් කරා නම් ඒ මුදල ඒ ආධාරය අපේ අසරණ පවුලක් වෙනුවෙන් වෙන් කළා මෙවර වෙසක් උත්සවයේ දානමය කටයුත්තත් සම්පූර්ණ කරගන්න පුළුවන්. ඒ වගේම ප්‍රතිපත්ති පූජාවට මුල් තැන දෙමින් නිවසේ සිට පවුලේ සියලු දෙනාම එකමුතු වෙලා මේ වෙසක් උත්සවයේ බැතිසිතින් සමරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මේක අපේ රටට විතරක් නෙවෙයි මේ ජාත්‍යන්තර උත්සවයක් වෙසක් සැමරීම කියන්නේ. එතකොට ඒ නිසා බුද්ධාලම්බන ප්‍රීතිය ඇතිවන පරිදි සියලුම නිවාස ආයතන වෙසක් සැරසිලි වලින් හැකි පමණ අලංකාර කරලා බෞද්ධ ප්‍රබෝධය ඇතිවන පරිදි මෙවරත් ඒ සඳහා සහයෝගය ලබා දෙන්න කියලා අපි ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ඒ තුළ කියවුණු පණිවිඩය තමයි මෙවර ආමිස පූජාවන්ට වඩා ප්‍රතිපත්ති පූජාවන්ට මුල් තැන දෙමින් මෙරටේ ජනතාවට ඒ වගේම ලෝකවාසී බෞද්ධ ජනතාවටත් සිදුවන්නේ ඒ අනුව වෙසක් සැමරීමට එහෙම ගත්තාම කුසාලිස්තුමනි සැබෑම තෙමගුලක් සමරන මත සැබෑම වෙසක් මංගල්‍යයක් සමරන තවත් වසරක් බවට මේ වසර සතුටු සිතින් පත් කරගන්න අපට බැරි කමකුත් නැහැ කියන පණිවිඩය තබමින් ස්තුතිවන්ත වෙනවා බෞද්ධ කටයුතු කොමසාරිස් සංවර්ධන නිරංජේස් ජයකොඩි මහතාට තාම වැදගත් කාරණා කිහිපයක් වෙත අප අවධානය දෙනු ලැබුවා. අයිබෝන් ඔබතුමන්ට. යලිත් අපි හෙට උදෑසන මුණ ගැසෙනවා. මේ වෙසක් සැමරුම් කළ යුතු ආකාරය පිළිබඳවත් තම වටිනා පණිවිඩයක් එතුමා අවසාන වශයෙන් අපට ලබා දුන්නා. මහානායක ස්වාමීන් වහන්සේලාගේ අනුශාසනා පරිදි ඒ වගේම අප සඳහන් කරන්නට ඕනේ මේ කොවිඩ් තත්ත්වය පාලනය කිරීම සඳහා සෞඛ්‍ය අංශ ආරක්ෂක අංශ කියන වැඩපිළිවෙලට හැකියතාක් සහාය පළ කරමින් හෙට දවසේ අප කටයුතු කළ යුතු ආකාරය ගැන කල් තියාම කිව්වා. අද දවස ඔබට සුවදායී සුවපත් දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සමුගන්නවා. හෙට උදෑලි හමු වන බලාපොරොත්තු වෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.